අයිබොන් ඔයාල මේක තුලයිනේ වටපිට YouTube channel එකත් එක්ක තව කෙනෙක් ආහාරයට ගන්න කෑමකට වස දැමීම මේක කොච්චර දරුණු ක්‍රියාවක්ද ඒ වගේ මේක කොච්චර ම්ලේච්ඡ ක්‍රියාවක්ද මේ කාර්යය සිද්ධ කරන්නේ වෙන කවුරුත් නෙවෙයි ඇමරිකාව ඇමරිකාව කියන්නේ අද වෙනකොට ලෝකයේ බලවත්ම සහ ධනවත්ම රාජ්‍යයක් විදිහට හඳුන්වන්න පුළුවන් සර් ආතර් ගැලස්ටන් කියන පුද්ගලයාට සිද්ධ වෙනවා එයාගේ පෞද්ගලික පරීක්ෂණාගාරයේදී එක්තරා හෝමෝනයක් නිර්මාණය කරන්න මෙයා මේක නිර්මාණය කරන්න උත්සාහ කරන්නේ 1943 දී දෙවන ලෝක යුද්ධය නිසා ඇමරිකාවේ ඇතිවුණු ආහාර හිඟය වළක්ව ගන්න තමා මෙයා මේ හෝමෝනය නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ කෘත්‍රිමව හෝමෝනයක් නිර්මාණය කරලා ඒක ගස්වලට ඉහලා ඒ ගස්වලින් ශාකඵල ලබා ගැනීමේ අවශ්‍යතාවයක් තමයි ඇමරිකාවට ඇති වෙන්නේ. ඉතින් ඒ නිසා මේ රාජකාරී පවරන සර් ආතර් ගැලස්ටන් කියන පරීක්ෂකවරයාට. ඉතින් ඒ කාලේ ඇමරිකාවේ ආහාර හරි මහඟයි. ඇමරිකානු හැම පුරවැසියෙක්ටම වියලි සලාකයක් තිබුණා. ඒ කියන්නේ නියමිත ප්‍රමාණයට විතරයි ආහාර ලබා ගන්න පුළුවන්. නියමිත ප්‍රමාණයට වඩා ආහාර ලබා ගත්තොත් දඬුවම් ලැබිය හැකි වරදක් විදිහට තමයි ඒක හඳුන්වන්නේ. ඉතින් අපි අර කලින් කිව්ව පරීක්ෂණය. ඒ කියන්නේ 1943 දී සර් ආතර් ගැලස්ටන් විසින් එයාගේ පෞද්ගලික පරීක්ෂණාගාරයේදී සිද්ධ කරන පරීක්ෂණයෙන් එයාට හම්බෙනවා මාරාන්තික හෝමෝනයක්. ඉතින් මේ මාරාන්තික හෝමෝනය නියමිත ප්‍රමාණයට යෙදුවොත් ශාකවලින් උපරිම පල නෙලා ගන්න හැකියාව තිබෙනවා. හැබැයි මේ හෝමෝනය නියමිත ප්‍රමාණයට වඩා යොදවුවොත් ඒ ශාකයේ දරුණු විදිහට විනාශයට ලක් වෙනවා. ඉතින් ඇමරිකානු මිලිටරි ඇකඩමියකට ඕන වෙනවා මේ දරුණු හෝමෝනේ තවත් දරුණු කරන්න. ඉතින් මෙයාලා මේ කාර්යය පවරනවා චිකාගෝ විශ්වවිද්‍යාලයේ ජීවසා උද්භිත පරීක්ෂණ දෙපාර්තමේන්තුවට. මෙයාලට ඕන වෙනවා සර් ආතර් ගැලස්ටන් විසින් හොයාගත්ත ඒ හෝමෝනේ තව වැඩි දියුණු කරලා ඒක තව විෂ වැඩි කරලා යුදමය කටයුතු වලට භාවිත කරන්න. ඉතින් චිකාගෝ සරසවියට මේ කාර්යය සිද්ධ කරන්න හැකියිනවා. මෙයාලා තිබුණ උග්‍ර විෂ තවත් වැඩි දියුණු කරලා 8 orange කියන නමින් 1959 වසරේ ඇමරිකානු ආරක්ෂක අංශය වෙතට ලබා දෙනවා. ඉතින් මේ පරීක්ෂණය සඳහා ෆෙඩරික් ඇස්පේ සහ රොබර්ට් ක්ලෝව් යන විද්වතුන් දෙන්නාම සහභාගී වෙනවා. 1961 දී ඇමරිකාව සහ වියට්නාමය අතර යුද්ධය ටිකක් දරුණු වෙනවා. ඉතින් මේ දරුණු වීමත් එක්ක වියට්නාමයේ හිටපු ගරිල්ලන් අතින් ඇමරිකානු යුද සෙමලන් දරුණු පරාජයකට ලක් වෙනවා. ඒ කාලේ වියට්නාමයේ ගරිල්ලන්ව පෝෂණය කරලා තින්නේ ඒ රටේම නිෂ්පාදනය කරපු සහල් වලින්. ඒ කියන්නේ ඒ රටේ දේශීය ගොවියන්ගෙන් ලබා ගන්න සහල් වලින් තමයි එයාලා පෝෂණය වෙලා තින්නේ. ඉතින් මේ පිළිබඳව ඇමරිකාවේ CIA ආයතනය තොරතුරු කීපයක් හොයාගන්නවා. ඊට පස්සේ ඇමරිකානු ආරක්ෂක අංශය එනවා තීරණයකට. ඒ තමයි වියට්නාමයේ සියලුම කෙත්වතු වලට අර 8 orange කියන රසායනික ද්‍රව්‍ය එහෙයන්. මෙයාලා මේක ඉහන්න සූදානම් වෙන්නේ වියට්නාමයේ කෙත්වතු වලට විතරක් නෙවෙයි. මේ යුද්ධයට කිසිම සම්බන්ධයක් නැති ලාඕසයේ ඒ වගේම බෞද්ධ රටක් වෙන කාම්බෝජයේ කෙත්වතු වලටත් මෙයාලා මේ 8 orange කියන දරුණු රසායනික ද්‍රව්‍ය ඉහන්න සූදානම් වෙනවා. ප්‍රමාණයක් වශයෙන් කිව්වොත් මේ 8 orange කියන රසායනික ද්‍රව්‍ය ලීටර් 8,06,00,000ක් අවුරුදු 3ක් පුරාවට අහිංසක ගොවියන්ගේ කුඹුරු වලට මෙයාලා ඉහනවා. ඉතින් මේ ඉහන රසායනික ද්‍රව්‍ය හොලඟත් එක්ක මිශ්‍ර වෙලා ඒ අසල තියෙන ගම්මානවල මිනිසුන්ගේ ඇඟවල් වල ස්පර්ශ වෙනවා. ඉතින් මේක ස්පර්ශ වුණාම දරුණු ගණයේ රෝගවලට මෙයාලා ගොදුරු වෙනවා. මේ රසායනික ද්‍රව්‍ය හැම ස්පර්ශ වුණ ගමන් හැම පුපුරලා ලේ ගලලා ඇස් රතු වෙලා මිනිහෙක්ගේ අභ්‍යන්තරයෙන් වගේම බාහිරෙන් දරුණු විනාශයකට ලක් වෙනවා. මේ සිදුවීම ගැන හරි හැටි නොදන්න පුංචි දරුවෝ ඒ වගේම මේ ගම්වල ගොවියෝ ඒත් එක්ක මේ ගම්වල හිටපු සත්තු ඒ සියලුම දෙනා දරුණු විදිහට මරණයට ලක් වෙනවා. ඉතින් මේ දරුණු විෂ ශරීරගත වුණ මිනිස්සුන්ට උපදින ළමයි අදටත් අංග විකල ළමයි අදටත් ජාන විකෘති වුණ ළමයි ඇමරිකාව සිද්ධ කළ මේ දරුණු විනාශය මිනිස්සු ලක්ෂ 3ක් බිලි අරගෙන නතර වෙන්නේ නැහැ. අදටත් කාම්බෝජයේ වියට්නාමයේ වගේ රටවල් වලට මේක බලපානවා. සරලම විදිහට කිව්වොත් ඇමරිකාව විසින් සිද්ධ කළ මේ විනාශය කාම්බෝජයේ වියට්නාමයේ වගේ රටවල් වල ඉපදිලා නැති නූපන් දරුවන්ටත් මේක බලපානවා. ඒ වගේම තමයි අපි දන්නවා ඇමරිකානුවන් විසින් තමයි ජපානයේ හිරෝෂිමා නාගසාකි වලට පරමාණු බෝම්බ හෙල්ල කරන්නේ. ඉතින් මේ පරමාණු බෝම්බෙන් ඇති වුණු විෂ නිසාත් අද වෙනකොට අංග විකල ළමයි ජපානයේ බිහි වෙනවලු. කොච්චර දියුණු රාජ්‍යයක් වුණත් කොච්චර ධනවත් රාජ්‍යයක් වුණත් ඇමරිකාව විසින් මේ වගේ දේවල් සිද්ධ වෙලා තියෙනවා. ඒ දේවල් අදටත් බලපානවා. 1900 ගණන්වල සිදුවුණු මේ සිදුවීම් වලින් අදටත් ජාන විකෘති ළමයි බිහි වෙනවා. අදටත් අංග විකල ළමයි බිහි වෙනවා. ඉතින් මේ ගැන අදහස අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම වටපිට channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම පුංචි bell icon එක click කරලා තියාගන්න තමතක කරන්න එපා. එතකොට අපි අලුතෙන් දාන වීඩියෝ හැම එකක්ම ඔයාගේ ළඟට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. අලුත්ම වීඩියෝ එකකින් හම්බෙමු. සීලමු දිනාට සුබ දවසක්.